Hi guys, ළඟ එන සිංහල හින්දු අලුත් අවුරුද්ද වෙනුවෙන් ඔයාලට ස්පීකර් 20ක මිල ඩිලන් සවුන්ඩ් අපි අඩු කරලා තියෙනවා. මේ ඔෆර් එක මාර්තු 10 සිට මාර්තු 25 දක්වා ක්‍රියාත්මකයි. අපේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, ෆලෝ කරන්න, වීඩියෝ එක ස්ක්‍රීන්ෂොට් ගහලා මෙතනට ඇවිල්ලා පෙන්නන්න ඕනේ. අනිවාර්යෙන් මේ මිලට ගන්නවා නම්, නැත්තම් මේවා වෙළඳ පොළේ අපේ ෂෝරූම් එකේ මීට වඩා ලොකු මිලට අලෙවි වෙන ස්පීකර්. එහෙනම් බලමු අපි දැන් ස්පීකර් කලෙක්ෂන් එක මොකද්ද කියලා. ඔන්න ගයිස්, අපි මේ ඔෆර් එකේ මුලින්ම ගත්තේ BTS 24.07. මේක දෙනවා අපි ලංකාවේම අඩුම මිල ඩිලන් සවුන්ඩ් රුපියල් 22,500යි. අඟල් 8 ස්පීකර් දෙකයි, RMS watt 75යි, රීචාර්ජබල් මයික් දෙකක් එනවා. දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. තියෙන මොඩල් ගොඩක්ම අඩු කරලා තියෙන අපි මේ ඔෆර් එකේ. ඊළඟට ගයිස්, අපි මේ ඔෆර් එකේ තෝරගත්තේ ඔයගොල්ලෝ කවුරුත් හොඳින් අඳුරන DTS 2120. මේකත් ලංකාවේම අඩුම මිල ඩිලන් සවුන්ඩ් රුපියල් 22,990කට මේ වීඩියෝ එක ෂෙයා කරලා ෆලෝ කරලා ලයික් කරලා අපිට ගෙනල්ලා පෙන්නුවොත් අඟල් 8 ස්පීකර් දෙකක් එන BTS 21 20 21 20 22,990කට මිලදී ගන්න පුළුවන්. ලංකාවේ අඩුම මිල ගායි. ඊළඟට ගයිස් අපි තෝරගත්තේ අඟල් 12 ස්පීකර් දෙකක් එන KTS 2146 ලංකාවේ අඩුම මිල ඩිලන් සවුන්ඩ් රුපියල් 20,500කට දෙනවා. ලංකාවේ කොහෙවත් මේ මිලට නෑ. ෂෙයා කරලා ෆලෝ කරලා ඇවිල්ලා අරන් යන්න 20,500කට දෙනවා. ඊළඟට ගයිස් අපි තෝරගත්තේ PTS 1990 අඟල් 8 ස්පීකර් දෙකක් එන්නේ. ඔව් මේකෙත් මුලින්ම ගාන කියන්න. ලංකාවේ අඩුම මිල ඩිලන් සවුන්ඩ් රුපියල් 23,500ට දෙනවා. PTS 1990 මේක DC AC DC දෙකම යූස් කරන්න පුළුවන්. මං හිතනවා මේ මිලට කොහෙවත් නෑ. ඉක්මනට ෂෙයා කරලා එන්න මාර්තු 25 වෙනිදාට කලින් මේ මිලට අරන් යන්න. ඔන්න ගයිස් ඊළඟට අපි ගත්තේ වෙළඳ පොළේ 35,000 40,000 කියන මේ BTS 2368. මේක ඇවිල්ලා JBL 120 ඒ පෙනුමට සමාන ඒ විදිහට සකස් කරන ලද පාටි බොක්ස් එකක්. මේකත් අපි දෙනවා. මේක ෂෙයා කරලා ෆලෝ කරලා ආවොත් ලංකාවේ ඇදහි 23,500යි. මේක ෂෙයා කරලා ෆලෝ කරලා ලයික් කරලා මාර්තු 25 වෙනිදාට කලින් අපිට ඇවිල්ලා පෙන්නන්න 23,500කට දෙනවා. මේ එළියේ 30,000 35,000 දෙන BTS 2368. ඊළඟට ගයිස් අපි තෝරගත්තේ අඟල් 8 ස්පීකර් දෙකක් එන BTS 2368. මුලින්ම ගාන කියන්නම් ලංකාවේ අඩුම මිල ෂෙයා කරලා ෆලෝ කරලා එන්න රුපියල් 23,500කට දෙනවා. ලංකාවේ ඇදහිය නොහැකි මිලක් ඩිලන් සවුන්ඩ් වෙතින් සිංහල හින්දු අලුත් අවුරුද්ද වෙනුවෙන් මෙන්න මේ ස්පීකරේ රුපියල් 23,500යි. ඔන්න ගයිස් අපි ඊළඟට ගත්තේ NDR 822 23 දෙනවා ලංකාවේ අඩුම මිල ඩිලන් සවුන්ඩ් රුපියල් 19,500කට දෙනවා. ඇදහිය නොහැකි මිලක් ළඟ එන සිංහල අලුත් අවුරුද්දට ඔයගොල්ලෝ පාටි එකට සුපිරිම මිලකට 822 23 19,500 අඟල් 8 ස්පීකර් දෙකක් එන්නේ. ගයිස් මම ගත්තේ මේ ඊළඟ ස්පීකරේ අඟල් 8 ස්පීකර් දෙකක් එන ඔයගොල්ලෝ කවුරුත් දන්න NDR 10.95. මේකත් අපි මේ අවුරුදු ඔෆ් සීසන් ඔෆර් එකේ දෙනවා. ලංකාවේ අඩුම මිල ඩිලන් සවුන්ඩ් රුපියල් 19,500කට මේක ෂෙයා කරලා ෆලෝ කරලා ලයික් කරලා ආවොත් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඔන්න ගයිස් දැන් අපි අඟල් 8න් ඔබ්බට යනවා. මේ අඟල් 10 ස්පීකර් ගැන තමයි දැන් අපි කතා කරන්නේ. ඔබ මේ දකින්නේ BTS 2370. මේකත් ලංකාවේම අඩුම මිල ඩිලන් සවුන්ඩ් රුපියල් 26,500කට මිලදී ගන්න පුළුවන්. මේ ඇඩ් එක ෂෙයා කරලා ෆලෝ කරලා ආවොත්. ගයිස් අපි ගත්තේ BTS 2175 අඟල් 10 ස්පීකර් දෙකක් එන්නේ. මේකත් දෙනවා ලංකාවේම අඩුම මිල ඩිලන් සවුන්ඩ් රුපියල් 25,500යි. වීඩියෝ එක ඇවිල්ලා අපිට පෙන්නන්න ෂෙයා කරලා ෆලෝ කරලා ලයික් කරලා එන්න. ඔන්න ගයිස් අපි ඊළඟට ගත්තේ KTS 1756 අඟල් 10 ස්පීකර් දෙකයි. මේකත් අපි දෙනවා මේ ඔෆර් එකේ ලංකාවේම අඩුම මිල ඩිලන් සවුන්ඩ් අඩි තුනහමාරක් උස තියෙනවා රුපියල් 25,500කට මේ වීඩියෝ එක අපිට ගෙනල්ලා පෙන්නුවොත් ඔයාලට සල්ලි දීලා අරන් යන්න පුළුවන්. ඊළඟට ගායිස් අපි මේ ඔෆර් එකට තෝරගත්තේ BTS 19.95. මේකත් අපි දෙනවා මුලින්ම ගාන කියන්නම් අඟල් 10 ස්පීකර් දෙකක් එන්නේ. හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. RMS watt 220ක අවුට්පුට් එක රුපියල් 33500කට මේ ස්පීකර් 20 ඔෆර් එකෙන් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ගායිස් අපි මේ ඔෆර් එකේ තෝරගත්තේ ගොඩක් මේ දිනවල, ගොඩක් මේ දිනවල නෙමෙයි කවදත් ජනප්‍රිය ස්පීකරයක් BTS 21 21. මේකත් දෙනවා අපි ලංකාවේම අඩුම මිල ඩිලන් සවුන්ඩ්. මේ වීඩියෝ එක ෂෙයා කරලා ෆලෝ කරලා ආවොත් රුපියල් 32500කට මිලදී ගන්න පුළුවන් RMS watt 200ක අවුට්පුට් එකක් තියෙන මේ ස්පීකරේ. ගායිස් මේ ඔෆර් එක, මේ ඔෆර් එකෙන් ඔයගොල්ලෝ මිලදී ගන්නවා නම් අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න ඕනේ, ෆලෝ කරන්න ඕනේ, ලයික් කරන්න ඕනේ. අපේ ෂෝරූම් එක තියෙනවා හෝමාගම CTB depot ගාවට ඇවිල්ලා පර්චේස් කරන්න පුළුවන් අපේ ෂෝරූම් එකේ. නැත්තම් ඔබ ලංකාවේ ඕනෑම තැනක හිටියත් පැය 24ක් පැය 48ක් ඇතුළත ඕගොල්ලන්ට කුරියර් කරගන්න පුළුවන්. එහෙම නැත්තම් ඔබ එතර රටක ඉන්නවා නම් ඔබේ ස්පීකරේ නිවසටම ගෙදර ආදරණීයන් සර්ප්‍රයිස් කරන්න නිවසටම ඩෙලිවරි කරගන්න පුළුවන්.